දැන් අපි පළවෙනි කොටසේ දී ගත්තා යුගි වර්ගඵලය මේ වගේ ප්‍රකාශනයකින් අපිට ඊට පස්සේ දෙවෙනි කොටසේ දී කියනවා මොකද්ද මේ p ගේ වර්ගඵලය q ගේ වර්ගඵලය වගේ දෙගුණයක්ලු හරිද දෙගුණයක්ලු එහෙමනම් මෙන්න මේ වර්ගජ සමීකරණය ගුණක පෙන්නන ඒ බව පෙන්නන්න කියලා කියන්නේ හරි දැන් බලමු කොහොමද මේක හිතන්නේ කියලා මෙහෙමයි දැන් මෙතන කියනවා බර් තේරුම් ගන්න p ගේ වර්ගඵලය q ගේ වර්ගඵලය වගේ දෙගුණයක් කියලා එතකොට දැන් ගොඩක් අය පැටලව ගන්න තැනක් තමයි උතල මොකද්ද ඒකේ කියවේ ඉන්නේ p ගේ වර්ගඵලයනි වැඩි කියලා එතකොට ගොඩක් අය හිතනවා මේ දෙකෙන් ගුණ කරන්න ඕනේ අපි p කියලා නමුත් දැන් නිකමට ඔයගලන්ට පැහැදිලි කරන්න මෙන්න මෙහෙම හිතන්න අපි තු මෙතන 4 තියෙනවා මෙතන 2 තියෙනවා දැන් මේ දෙක සමාන කරන්න ඕන නම් අපි දන්නවා සාමාන්‍ය වර්ග සමීකරණයක් උනගෙනකොට බොහෝ දුරට 3ක් සමාන කළා තමයි බොහෝ දුරට වර්ගඵලයේ සමාන කළා අනුපාතයක් සමාන කළා එහෙමනේ අපි මේ ගණන් ටිකේදීම අපි මේ වර්ග සමීකරණ ගොඩනගාගත්තේ දැන් මෙතනදිත් අපිට එහෙමයි මෙතන මේකේ මේකේ වර්ගඵලයේ සමාන කරතේ හැබැයි මේ දෙක අතර සම්බන්ධය මොකද්ද p ගේ වර්ගඵලය මේ q ගේ වර්ගඵලය වගේ දෙගුණයක්ලු q ගේ වර්ගඵලය වගේ දෙගුණයක්ලු ඒකට ගොඩක් අය හිතනවා p තමයි වැඩි ඒ නිසා මේ p ගේ වර්ගඵලය දෙකෙන් වැඩි කරන්න නෑ හොඳට තේරුම් ගන්න මෙන්න මෙහෙම දැන් අපි තුන් මේ දෙක සමාන කරන්න ඕනේ කියලා 4යි 2යි ඒකට අපි වැඩි කරන්න ඕනේ කොහොමද මේ දෙක සමාන කරන්න නම් මේකෙනි වැඩි කරන්න ඕනේ දෙකෙන් අන්න ඒ වගේ හොඳට හිතන්න p ගේ වර්ගඵලයයි q ගේ වර්ගඵලයයි සමාන කරන්න ඕන නම් මොකක්ද ඔයගොල්ලෝ වැඩි කරන්න ඕනේ q ගේ වර්ගඵලය තමයි වැඩි කරන්න ඕනේ මොකද ඒකේ හේතුව p ගේ q ගේ වර්ගඵලය සැලකුවාම q ගේ වර්ගඵලය තමයි අඩු ඒක කියවෙනවා p ගේ වර්ගඵලය q ගේ වර්ගඵලය වගේ දෙගුණයක් නෝ ආ එහෙනම් q වැඩි කරන්න ඕනේ කියෙන්ද දෙකේ q ගේ වර්ගඵලය දෙකෙන් වැඩි කරන්න ඕනේ ආ මේ q ගේ වර්ගඵලය ඈ වර්ගඵලය මේකෙත් වර්ගඵලය p ගේ වර්ගඵලය p ගේ වර්ගඵලය මොකද්ද p ගේ වර්ගඵලය වෙන්නේ x වැඩි කිරීම x ආ දෙක වැඩි කිරීම පළල ඒකට මෙතන එනවා නං ආ x වැඩි කිරීම x එතන දෙක ගුණ කිරීම q ගේ වර්ගඵලය මොකද්ද q ගේ වර්ගඵලය අපි කලින් ගත්තා මේ පළවෙනි කොටසදී ගත්තේ ඒක q ගේ වර්ගඵලය සඳහන් අපිට ප්‍රකාශනයක් ගන්න ගන්න කිව්වේ හරි q ගේ වර්ගඵලය මොකද්ද 8 ඍණ 6යි x ධන x වර්ගය හා q වෙනුවට ඔයගලට මේ වර්ගඵලය දිය තැකි මේක රයිට් එතකොට p ගේ වර්ගඵලය කියන්නේ x වැඩි කිරීම x x වැඩි කිරීම x එතකොට මෙතන එනවා x වර්ගය හරි දැන් මේක අපි ගුණ කරමු අර මෙතන වාක් අය පටලව ගන්න දැන මෙතන මේ වැඩි p ගේ වර්ගඵලය q ගේ දෙගුණයක් q ගම් b ගේ වර්ගඵලය වැඩි කරනවා දෙකෙන් නෑ අඩු එක තමයි වැඩි කරන්න ඕනේ හොඳට තේරුම් ගන්න එතකොට p ගේ වර්ගඵලය q වර්ගඵලය සමාන කරන්න ඕන නම් q තමයි අඩු p වැඩි q එක අඩු එකේ වර්ගඵලය තමයි ඔයගොල්ලෝ දෙකෙන් ගුණ කරන්න ඕනේ හරි දැන් අපි මෙතන දෙකෙන් ගුණ කරමු q ගේ වර්ගඵලය එතකොට දෙවරක් අට 16යි දෙවරක් ඍණ 6යි x මොකද වෙන්නේ ධන මෙතන ඍණ ඍණ වෙනවා දෙවරක් 6 6 12යි x රයිට් එතකොට ධන දෙකෙන් වැඩි කරන්න ඕනේ ධන x වර්ගය. එතකොට මෙතන ධන වැඩි කරන්න තියෙන ධන වලින් ඒක ධනමයි. කියන්නේ වැඩි කරනකොට එකම ලකුණ නම් ධනනේ. දෙවරක් x වර්ගය නැත්නම් දෙක වැඩි කිරීම එක කියලා තියෙනවා. මෙතන එකෙන් තියෙන්නේ 2 x වර්ගය. x වර්ගය. හරි. දැන් මොකද කරන්න පුළුවන්? දැන් ඔයගලන්ට පේනවා මේ වර්ග සමීකරණ එක පැත්තක බිඳුව තියෙන. ඉතින් ඔයගලන්ට පුළුවන් එහෙමනම් මොකද්ද මේ x වර්ගය මේ පැත්තට ගේන එක ලේසි මේ පැත්ත මේ පද ටික ඔක්කොම මේ පැත්තට ගේන යුතින් මේ පද ඔක්කොම ගේන බෑ අපි මේක මේ පැත්තට ගේමු මේ පැත්ත බිඳුව වෙනවා සමානයි 16 ඍණ 12 x ධන 2 x වර්ගය මේ ධන x වර්ගය මේ පැත්තට එනකොට මොකද වෙන්නේ ඍණ x වර්ගය වෙනවා හරි දැන් මේක සජාතීය පදයක් තියෙනවා මොකද මෙන්න මේක x වර්ගය x වර්ගය දැන් මේක සුළු කිරීමක් කරන්න පුළුවන් මෙතන අපි හිත දැහැකි ධන 2 ඍණ 1 වගේ හරි එතකොට අපි මොකද කරන්නේ වැඩි කේ ලකුණ ලිව්වා වෙනස ගත්තා නේ මේ දෙකෙන් වැඩි ලකුණ ලකුණ ලිව්වා වෙනස ගත්තා නේ ඒ වගේ නැත්තම් ඕලට හිත දැහැකි දෙකෙන් අඩු කරා 1 හරි නේද සරලයි 1 x ඒ වගේ මෙතන එතකොට එන්නේ ධන 1 මේව x වර්ගනේ ඒ නිසා මෙතන ඉන්නුනේ x වර්ගය ඉතින් ඕක x වර්ගය කියලා ලියත හැකෙලින්ම රයිට් ඊළඟට දැන් මේක ඉතින් කනෙක්ට් ඔප්ෂන් අ පුළුවන් මේ දෙක මාරු කරගන්න පැත්ත මාරු කරන්න මේ බිඳු මේ පැත්තට එම් කිසි ගැටලුවක් නැ මේ පද ටික එහෙම්මම මේ පද මේ පැත්තට ගේනවනේ මේක
मारू करना मित्र मे पे मे पे लियो मे पे मे पे इक उन्होंने लाभ को उन्होंने समीकरण एक करण कुल दिया मे पे तीन मे पे लियो मे पे तीन मे पे लियो किसी के लोग ने ඒ විදිහට හිතන්නේ ඒක මොකද නේද සමහරක් අය හිතනවා මේක මේ පැත්තට ගිනකොට ලකුණු මාරු වෙනවානේ කියලා නෑ මේ කරන්නේ එහෙම නෙමෙයි මේ පැත්තේ තියෙන සම්පූර්ණ සෙට් එකම සම්පූර්ණ ඔක්කොම මේ පැත්තෙන් ලියලා මේ පැත්තට ගිනි කියලා එහෙම නැතුව මේ පැත්තට ගේනවා මාරු කරනවා එහෙම දෙයක් නෙමෙයි හරි ඒකට අපි ලියත හැකි කිලිම මොකද x වර්ගය මම මේ මේ ධන x වර්ගය කියන ඵලෙම ලියන්න පුළුවන් කිසි ගැටලුවක් නෑ 12x ධන 16x කියන්නේ එහෙම හිතන්න මෙතන ධන x වර්ගය එහෙමම ලියන ධන x වර්ගය समानिंदुट मे विधि गुणगा।